ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මගේ බැලන්ස් එක. ඉතින් ඩොලර්ස් 10,505ක ප්‍රමාණයක් මෙතන පෙන්වලා තියෙනවා. ඉතින් ඔයාලා හිතන්නේ මේක ඇත්තක්ද බොරුවක්ද? ඔයාලා දැන් ඉඳන්දි මූම් එකක් බොරුවක් වෙනදි කරන්න කියලා. ඉතින් බොරුවක් නෙමෙයි මේක, මේක ඇත්ත තත්ත්වේ. ඉතින් ලංකාවේ ට්‍රේඩින් කියන දේ හැම තැනම දැන් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් Binance බැලුවොතින් Binance binary ඒවා හැම එකටම සිග්නල් දෙනවා, forex signals හැම එකම දෙනවා බලාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලාගන්න පුළුවන් අලුත් ස්කෑම් සයිට් ප්‍රොමෝට් වෙනවා මේකෙදි. ඉතින් ඒ වගේම අලුත් අලුත් platform එනවා, online platforms එනවා. සල්ලි කියයි මේව කියයි MDFE ඔන්න CD වගේ සයිට් එක බලාගෙන පොරේ. ඉතින් ඔයාලට මතක ඇති කලින් ආව සයිට් එකක් කොයින් විට් කියලා. ඉතින් ඒකත් දැනටමත් රන් වෙනවා. ඉතින් මේකත් ආපු කාලේ කට්ටිය ගොඩාක් කිව්වේ මේක ස්කෑම් සයිට් එකක්, මුකුත් දාන්න එපා, සල්ලි දාන්න එපා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මගේ කොයින් විට් account එකේ මේ වන විට මගේ members 123ක් මගේ යටින් register වෙලා ඉන්න. වගේම level 6 එකේ මම ඉන්නේ. මට ලොකු rebate එකක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේම trade කළා මම මේකේ ලොකු commissions අරන් තියෙනවා. මේකේ games play කළා ලොකු commissions අරන් දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ තියෙන games වලින්. ඉතින් games ගොඩක් තියෙනවා මේකෙත්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේම trusted site එකක් තමයි මෙන්න මේ CoinRise කියන්නේ. ඉතින් මේක අතලොතෙන් ආපු site එකක්. ඉතින් මේක හරහා මම මේ විදිහට dollars ලොකු ප්‍රමාණයක් earn කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මගේ fiat list එකෙන් ගිහිල්ලා බලුවොත් මම මේ විදිහට profit කරපුවා. වෙනේවා හැමදේම ආවට බලා ගන්න උලන් මේ විදිහට තමයි. ඉතින් හැමදේම මේ වගේ සාර්ථක වෙන්නේ නැහැ. මොකද දන්නවද අනිවාර්යයෙන්ම ට්‍රේඩ් කරන දේ 100ට 100ක්ම සාර්ථක වෙන්නේ නැහැ. අනිවාර්යෙන් ඔයාලට 180ක් වගේ තමයි සාර්ථක වෙන්නේ. 120ක ලොස් එකක් අනිවාර්යෙන්ම යනවා. ඉතින් සක්සස් වෙන්න ඕන නම් ලොස් එකකුත් දරා ගන්න වෙනවා. ඉතින් ඔය ගොඩක් කට්ටිය කියන වගේ හැමදාම ප්‍රොෆිට් වෙනවා කියලා වැඩ කරන්න මේ විදිහට සල්ලි දාන ඩිපොසිට් කරලා කියන ඒවා අනිවාර්යෙන්ම වැඩි කාලයක් දුවනවනේම අනිවාර්යෙන් මේක පිරමීඩ් පොන්සි ස්කීම් එකක් තමයි. ඉතින් ඒ වගේ සයිට් යන්නේ මේක ට්‍රේඩින් සයිට් එකක්. ඉතින් ඒක නිසා මේක ඔයාලට කිසිම වෙලාවක ස්කෑම් එකක්, ඒ වගේම සයිට් එක ගැලවිලා හැන්ලා ඉන්නක් බලා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. බය වෙන්න වෙන දෙයක්වත් නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක. ඉතින් මේ විදිහට තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම ට්‍රේඩ් කරපු හිස්ටරි එකත්. ඉතින් ඔයාලට මෙතන මයි ඕඩර්ස් ගිහිල්ලා මගේ බලා ගන්න පුළුවන් මම ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරපුවා, ලොස් වුණේවා, ඒ හැමදේම මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට. මම මේ දේ ලොකු විදිහේ ලොකු ප්‍රොෆිට් අරගෙන තියෙනවත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට මම ලොකු ප්‍රොෆිට් ප්‍රමාණයක් අරගෙන මේ විදිහට ඩොලර් 100ක් පටන් අරගෙන තමයි මෙන්න මේ ගානට ග්‍රෝ කරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරි, ඉතින් මම මේක හැම විස්තරයක්ම කියලා දෙන්නම් ඔයාලට කොහොමද රෙජිස්ටර් වෙන්නේ, ඒ වගේම කොහොමද මේකේ ඔයාලා ටීම් එක බිල්ඩ් කරගන්නේ, ඒ වගේම ඔයාලට හම් වෙන ෆ්‍රී අවර්ඩ්ස් මොනවද, රිවර්ඩ්ස් මොනවද කියලා. ඉතින් ඔයාලට මේක account එක රෙජිස්ටර් කරගත්ත ගමන් ඔයාලට ඩොලර්ස් 61ක ප්‍රමාණයක් එනවා. ඉතින් මේ කලින් ඩොලර්ස් 50යි තිබ්බේ. ඉතින් මෙන්න මේ මෙයාලගේ CRB කියන කොයින් එක. ඉතින් මෙන්න මේ කොයින් එකේ මිල වැඩි වෙලා තියෙනවා දැන් ඩොලර්ස් 60 දක්වා. ඉතින් මේක ඉක්මනටම රිලීස් වෙනවා කියලා මෙයාල කියන්නේ අපේ මෙන්න මේ Binance හරි එහෙම නැත්නම් වෙන bitpay ඒ වගේ මොකක් හරි එක්ස්චේන්ජ් එක හෝබි හරි මොකක් හරි එක්ස්චේන්ජ් එකට මෙයාලා ඉක්මනටම රිලීස් කරනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ කලින් තිබ්බේ මේ ප්ලැට්ෆෝම් එක මම දැන් කරන්න තරම් සතියක් දෙකක් වගේ කාලයක් වෙනවා. ඉතින් එතකොට තිබ්බේ මේක ඩොලර්ස් 50ක ඉඳන් දැන් මේක වැඩිලා තියෙන ඩොලර්ස් 10කින් ඩොලර්ස් 60ක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා රීස්ටර් වෙද්දිම ඔයාලට වෙන මේ CRB coin එකක් දෙනවා. ඉතින් ඒ කියන්නේ ටෝටල් වැලියු එක ඩොලර්ස් 60කට සමාන, ඒ කියන්නේ ඩොලර්ස් 61කට 60ක අතර වැලියු එක මේකේ හා මෙහා වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ රිවර්ඩ් එකත් අරගන්න. ඒ වගේම ඔයාලට මේකේ ඩිපොසිට් එකක් කරන්න පුළුවන් ඩොලර්ස් 10 ඉඳන්. ඉතින් ඩොලර්ස් 10ක් නම් ඇත්තටම මදි. ඉතින් ඔයාලා හිතන්න පුළුවන් ඩොලර්ස් 10ක් දාලා මට මේකෙන් ගොඩ යන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම බහැවලාවම ඩොලර්ස් 20ක් තක් දාගෙන ඔයාලා මේකේ වැඩ කරගෙන යන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට මේකේ ගොඩ යෑමක් නැහැ. ඉතින් බොරු කියන අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඉතින් මම මේකේ හැම ගයිඩ්ලයින් එකක්ම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඊට කලින් මේ දේවල් තමයි කියන්න තියෙන්නේ. ඔයාලට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න ඕන නම් සාමාන්‍යයෙන් දවසට ඩොලර්ස් 40ක් හොයන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඩොලර්ස් 100ක් වොලට් එකේ තියාගන්න ඕන. ඔයාලට දවසට ඩොලර්ස් 40ක් ගේමක් නැතුව හොයන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඩොලර් 20 ෂුවර් රිස්ක් එකක් නැතුව හොයන්න පුළුවන් ඩොලර් 100ක් වගේ වොලට් එකේ තියෙනවා නම්. ඉතින් ඔයාලට කැල්කියුලේට් කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලට එහෙම හදලා ඉතින් සාමාන්‍යයෙන් ඔයා ඩොලර් 100ක් දානවා කියන්නේ ලංකා මුදලේ මේ වෙනකොට ඩොලර් එකක් 330ක වගේ ප්‍රමාණයක් වෙනවා. කියන්නේ 33000ක් වගේ ප්‍රමාණයක් වෙනවා. ඉතින් ඔයාලට ඩවල්සර් ඩොලර් 20ක් හොයනවා කියන්නකෝ. එතකොට 330 6600ක් කරනවා. ඉතින් ඔයා එතකොට මාසෙකට ඔයාලට හොයන්න පුළුවන් 198000ක් කිසිම ගේමක් නැතුව. ඉතින් ඔයාලට රිස්ක් එකක් කරන් හොයන්න ඕන නම් මේක ඩබල් කරගන්න පුළුවන් ඩොලර්ස් 40ක් හොයන්න කියලා. ඉතින් ඒක පොඩ්ඩක් රිස්කි. එහෙම උත් ඔයාලට 104කට ආසන්න ප්‍රමාණයක් මාසෙකට හොයා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් රිස්කි. ඒකයි මම ඔයාලට කිව්වා ඩොලර්ස් 20ක් දවසට ටාගට් කරගන්න පුළුවන්. මොකද මෙයාලා දවසට සිග්නල්ස් දෙන ටයිම් දෙකක් තියෙනවා. එක ලංකාවේ ටයිම් එකට, එකක් දවල් එකහමාර ටයිම් එක දෙනවා. ඒ වගේම රාත්‍රී 9:30 ටයිම් එක තමයි දෙන්නේ. ඉතින් ඒක ඔයාලට පැය
එකහමාරක් තිස්සේ ඇදෙන වෙලාවල් තියෙනවා එහෙම නැත්නම් පැයක් අනිවාර්යයෙන්ම මෙයාලා විනාඩි 5න් 5ට සිග්නල් එක කට් කර කර දෙනවා ඉතින් මෙයාලගේම සිග්නල් සර්විස් එකක් යනවා Telegram group එක ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම Telegram user එකක් user account එකක් හදාගන්න ඕනේ මේකට join වෙන්න ඉතින් ඒ වගේම මේක account එකක් හදාගන්නත් ඕන මම පල්ලෙහා description එකේ මගේ link එක දාලා දෙනවා ඉතින් අනාර මගේ link එක යටින් join වෙන්න එතකොට ඔයාලට පුළුවන් මාතේ join වෙලා team එක build up කරගෙන වැඩ කරගෙන යන්න ඒ වගේම ඔයාලට පුළුවන් Telegram channel එක හරහා මෙයාලගේ signals වලට timing එකට bet කරන්න ඉතින් මම bet කරන හැටි කියලා දෙන්නම් මම live bet කරන හැකුත් දැන් මම ඉස්සරහට පෙන්නනවා කොහොමද මේක register වෙන්නේ ඒ වගේ දේවල් දැන් මම ඔයාලට මේකෙදි කියලා දෙන්න තමයි යන්නේ ඉතින් ලොකු ලොකු features දැන්ට මේක නැහැ site එක ඇවිල්ලා අලුත් නිසා ඉතින් වැඩ කරගෙන මම $100 තමයි මුලින්ම පටන් ගත්තේ. ඉතින් අපි දැන් ඔයාලට පැහැදිලි කරන් දෙන්නම්. මම ඔයාලට පැහැදිලි කරන් දෙන්නම් කොහොමද මේකේ account එකක් හදාගෙන වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් අපි බලමු වැඩි කතාන කර video එකට මෙන්න මේකේ මුල පුරන්නේ කොහොමද කියලා. ඉතින් මගේ පල්ලෙහා තියෙන link එකෙන් ගියාම ඔයාලට මෙන්න මේ විදියට තමයි account මේ මෙයාලගේ website එක පෙන්වන්නේ. ඉතින් ඔයාලා මුදින් මැදලා register කියන එකට යන්න ඕනේ. ඉතින් register කියන එක ඔයාලගේ මෙතන මේ විදියට පෙන්වන්නේ නැහැ. මගේ link එකෙන් ගියාම කෙලින්ම registration account එක ඇතුළටමයි යන්නේ. එතකොට ඔයාලට මේ විදියට මේ විදියට මේනෝගේ please enter your email කියලා වැටෙනවා. ඔයාගේ මෙතන පගේ පල්ලෙහා invitation link එක මේ විදියට fill වෙලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලා මොකක් හරි email එකක් දෙන්න. ඉතින් email එකක් දීලා ඔයාලට පුළුවන් ඉස්සරහට යන්න. ඒක ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා කියලා තියෙනවා ඔයාලගේ ඊමේල් එකට. ඉතින් ඒක ඔයාලට ඊමේල් එකට ගියාට පස්සේ බලාගන්න පුළුවන් වෙරිෆිකේෂන් කෝඩ් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක ඔයාලා මෙන්න මෙතන ටයිප් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ඊමේල් එකක් ඇවිල්ලා මේ විදිහට පෙන්නවා මෙන්න මේ විදිහට කෝඩ් එකක් උඩ. ඉතින් මේ කෝඩ් එක ඔයාලා මෙතන අනිවාර්යයෙන්ම ටයිප් කරගන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ කෝඩ් එක තමයි ඔයාලට මෙයාලා එවන්නේ. ඉතින් මෙන්න මේ කෝඩ් එක අනිවාර්යයෙන්ම ඔයා ටයිප් කරගන්න ඕන. ටයිප් කරගෙන ඊට පස්සේ ඔයාලා මෙතන පාස්වර්ඩ් එකක් ටයිප් කරගන්න ඕන. කැපිටල් සිම්පල් ඒ වගේම නම්බර්ස් ඇතුළත් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේකේ ඉක්මනටම කවුන්ට් එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන රෙජිස්ටර් කියන බටන් එක ටච් කරගෙන මෙන්න මේකේ කවුන්ට් එක සාර්ථකව හදාගෙන ලොග් වෙන්න විතරයි. ඉතින් බලමු ලොග් වෙලා වැඩ කටයුතු කරගෙන යන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන්මත් කවුන්ට් එකක් හදාගෙන තියෙන නිසා මම විදියට ලොග් වෙනවා. ඒ ලොග් වුණාට පස්සේ ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන් මේකේ වැඩ කරගෙන යන හැටි හැමදේම. හරිද මම මේ විදිහට ලොග් වුණා. ඉතින් ලොග් වුණාට පස්සේ බලාගන්න පුළුවන් මේකේ මේන් ඉන්ටර්ෆේස් එක මේ විදිහට සිම්පල් ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඒකට බලාගන්න පුළුවන් කැල්කියුලේටර් එක තියෙනවා, ඉන්විටේෂන් දෙන්න තියෙනවා, කොපි ට්‍රේඩින් කියලා තියෙනවා, සිමියුලේෂන් කියලා තියෙනවා. මේ දේවල් හැම එකම දැනට අවේලබල් නෑ. මේව කමින් සූන් කියලා තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් පල්ලෙහා ඩි කියලා මේ අපේ වොලට් එකේ තියෙන කොයින්ස් ටික මෙතන ඔයාලට බලාගන්න පුළුවන්. ඒ හැම දෙෙම මොනවද තියෙන්නේ වගේ දේවල් මාකට් එක යන විදිහ බලාගන්න පුළුවන්. ඒ වගේම ඉන්වයිට් කියන කෙනෙක්ස් වලට බලාගන්න පුළුවන්. මගේ ටීම් එක මෙතන පෙන්නවා. මගේ දැනට ටීම් එකක් නැහැ. මම හොඳට ස්ටඩි කරලා තමයි ඔයාලට මේක හඳුන්වා දෙන්න ආවේ. ඉතින් සති දෙකක් තිස්සේ මම මේක ස්ටඩිස් කරා, විඩ්‍රෝල්ස් ගත්තා, ඒ වගේ ඒවත් එක්ක තමයි ඔයාලට මම මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ටීම් එක බිල්ඩ් කරගෙන යමු. ඔයාලා ටීම් එකක් බිල්ඩ් කරගන්න මේකේ රිවේට් සම්බිනෝ ලෙවල් 3ක් යටතේ. ඉතින් ඒ විදිහට අපි කමිෂන් එක එක්ස්ප්ලেইন කරගෙන මම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහට. ඉතින් මේ කමිෂන් එක ගන්න කරගන්න පුළුවන්. ඉතින් හරි මම ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද මේකේ වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලා මුලින් මේකේ ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලා මෙන්න මෙතන ඇසට්ස් කියන එකට යන්න අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ ඇසට්ස් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා රීචාර්ජ්, විඩ්‍රෝ කියලා දෙකක්. ඉතින් මේකේදී ඔයාලා රීචාර්ජ් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට තමයි ඔයාලට මේක රීචාර්ජ් එකක් කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන ෆියට් කරන්සි එක තියෙනවා, වගේම ක්‍රිප්ටෝ කරන්සි එක තියෙනවා. ඉතින් ෆියට් කරන්සි එක අපිට එනේබල් නැහැ. මේ විදිහට පකිස්තාන් අයට, ඊජිප්ත් අයට විතරයි තියෙන්නේ. ඒක නිසා ඔයාලා ඒක සිලෙක්ට් කරගන්න එක ගැන වද වෙන්න යන්න එපා. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි වලින් ගිහිල්ලා මෙතන ඔයාලා රීචාර්ජ් කරන amount එක දෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම මම ඔයාලට කිව්වනේ මිනිමම් 5ක් වුණාට ඔයාලට ඩොස් 10න් ගේමක් ගන්න අමාරුයි. ඉතින් $20ක්වත් අඩුම දාන්න ඕනේ. එහෙම නැත්නම් $100ක් දාන්න පුළුවන් නම් වඩා හොඳයි. මං කිව්ව වගේ ඔයාලට $20 ගානේ හොයන්න පුළුවන් දවසට. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ටයිප් කරන්න තියෙනවා quantity එක. ඉතින් ඔයා මෙතන quantity එක $20 නම් 20 ටයිප් කරලා next දෙන්න ඕනේ. next දුන්න පස්සේ ඔයාලට මේ විදියට පෙන්නනවා ඔයාලගේ wallet address එක. ඉතින් මෙන්න මේ QR එක scan කරලා හෝ මෙන්න මේ address එක copy කරගෙන ඔයාලා යන්න ඕනේ ඔයාලගේ Binance එකට. එහෙම නැත්නම් ඔයාලගේ වෙන wallet එකකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකට එනවේ ඇඩ්‍රස් එක කොපි කරගෙන මේකට විඩ්‍රෝල් මේන්න මේකට ඩිපොසිට් එක කරගන්න. ඉතින් හරිම සිම්පල්. ඔයාලට කරගන්න තියෙන්නේ Binance එකට ගිහිල්ලා ඔයාලට මේකේ රික්වෙස්ට් එකක් දාන්න විතරයි. ඉතින් මම හිතනවා හැමෝටම Binance account ඇති කියලා. ඉතින් මේ විදියට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ ඔයාලගේ wallet එකකින් withdraw ගිහිල්ලා මෙන්න මේ address එක USDT select කරලා
ඔයාලට තියෙන මෙතන ක්‍රිප්ටෝ නෙට්වර්ක් එක මෙතන ඔයා කොපි කරගත්ත එක පේස්ට් කරලා නෙට්වර්ක් එක TRC20 දීලා විඩ්‍රෝල් amount එක අතන කිව්ව ගාන මේ විදිහට ටයිප් කරලා මේකට විඩ්‍රෝ කරගන්න විතරයි. ඒ කියන්නේ ඔයාලා මෙතන 20ක් දානවා නම් මෙතන අනිවාර්යයෙන්ම 21ක් ටයිප් කරගන්න එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඊට පස්සේ ආවට පස්සේ ඔයාලට මේකට ඩිපොසිට් එක වැටෙනවා. TRC20 දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔය විදිහට තමයි මේක ඩිපොසිට් එකක් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට දෙන ට්‍රේඩ් කරන එකදී මම ට්‍රේඩ් කරන මෙතඩ් එක මම කියලා දෙන්නම් ඔයාලට. ඊළඟට මම Telegram group එකට අනිවාර්යයෙන්ම join වෙන්න මම ඒක පල්ලෙහා description එකේ දාලා තිනවා. වගේම මගේ WhatsApp details මම දාලා තිනවා. ඒකත් ඔයාලා අනිවාර්යයෙන්ම WhatsApp එකෙන් දාලා මාත් එක්ක කතා බහ කරගෙන අපි මේකේ ගේම් ගහගෙන යමු. මේක ස්කෑම් වෙන්නේ නැහැ බය වෙන්නවා මම ගැරන්ටි කරලා කියන්නේ. මම Telegram එකේ අප්ඩේට් එකක් දෙන්නම් මගේ channel එකෙත්. ඉතින් ඒකට join වෙලා ඉන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඔය විදිහට තමයි මේක වැඩ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් calculate එක මම ඔයාලට කියලා දෙන්නම්. මේ මෙතන calculate කියලා එකක් තියෙනවා බලා ගන්න පුළුවන් home page එකේ. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලගේ balance එක අනුව මෙතන ඔයාලට bet කරන්න ඕන විදිය අපි මෙතන හදා ගන්නවා. ඉතින් හිතමු ඔයාලා ඩොලර් 20ක් දාලා තියෙනවා කියලා. ඉතින් මෙතන 20 type කරලා මෙන්න මේ calculate කියන එක press කරගත්තොත් ඔයාලට පෙන්වනවා මේ විදිහට 4 paces කියන එක යටතේ ඔයාලා trade කරන්න ඕන විදිය. ඉතින් පළවෙනි bet එකට ඔයාලා මේ විදිය පොඩි ප්‍රමාණයක් තමයි දාන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි බෙට් එකට මේ විදිහට, තුන්වෙනි එකට මේ විදිහට, හතරවෙනි එකට මේ විදිහට තමයි දාන්න තියෙන්නේ. ඉතින් 6 phases එකේ ඊට වඩා වෙනස්. ඉතින් ඔයාලට බලන්න ඕන phases 6කට එක හදලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා බෙට් එක කරගෙන යන්න තියෙන්නේ. මෙන්න මේ කැල්කියුලේටරේ හරියම වැදගත්. ඉතින් ඔයගේ ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහලා පැත්තකින් තියාගෙන ඔයාලා සිග්නල් සෙද්දි මේ විදිහට ට්‍රේඩ් කරගෙන යන්න ඕනේ. ඉතින් මම දැන් ඔයාලට එකක් කියලා දෙන්නම්. ඒ වගේම ඔයාලට ඩේලි බෝනස් එකක් මෙන්න මෙතන box එකෙන් හම්බෙනවා. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන්. උඩ දකුණු පැත්ත කියලා ඒක රිසීව් කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඔයාලට මෙතන ඉන්වයිට් කරන්න පුළුවන්. ඔයාලට බිගිනා ටාස්ක් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ටීම් එක කන්ට්‍රෝල් කරගන්න. ඒ වගේම නිවුස් ටැබ් එක තියෙනවා. අනවුස්මන්ට් බලා ගන්න පුළුවන්. කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයාලගේ එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාලගේ වෙන කොයින් එකක් තියෙනවනේ ඒක වෙන දෙයකට. ඒව වැඩක් නැහැ ඔයාලට. ඔයාලා අනිවාර්යයෙන්ම ඩිජිටල් කරන්සි වලින් තමයි මේක වැඩ කරගෙන යන්නේ. හරි. ඉතින් අපි වීඩියෝ එක කරගෙන යන් මම පාට් 2 එකකුත් ගේන්නම්. ඉතින් වීඩියෝ කොහොමද අනිවාර්යම කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ ඔයාලගේ ෆීඩ්බැක් මට දෙන්න. ඉතින් මම ඔයාලට කියන්නම් කොහොමද මේකේ වැඩ කරගෙන යන්න ඕනේ කියලා. ඉතින් හරිම කම්ප්ලිකේටඩ් සයිට් එකක් නෙමෙයි. ඔයාලගේ මනසට තේරුම් ගන්න පුළුවන් විදිහට තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේක වැඩ කරගෙන ලේසියෙන් වැඩ කරගෙන යන්න. ඉතින් අපි බලමු එහෙනම් කොහොමද මේක වැඩ දත්තේ කියලා. ඉතින් මම හැමදාම අප්ඩේට් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. පොඩ්ඩක් වර්ක් එක මම ජොබ් එකක් කරන නිසා පොඩ්ඩක් ලේට් වෙනවා එහෙම. ඒක නිසා අපි බලමු කොහොමද මේකේ වැඩ කටයුතු කියලා. එහෙනම් සුභපතනවා හැමෝටම. ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යයෙන්ම මම අපි අනිවාර්යයෙන්ම ගොඩ යමු, ගේමක් ගහගමු. ඉතින් මම කිව්වා වගේ පොඩි ගණන් දියාගෙන ලොකු බලාපොරොත්තු වලට යන්න අමාරුයි. ඒක නිසා ඩොලර් 20ක්වත් අඩුම තියාගන්න ඕන. හරි නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.